අද මම ඇවිල්ලා ඉන්නේ සෑන් බ්‍රිජට්ස් කොන්වන්ට් ඔඩිටෝරියම් එකට. මෙතන අපි සවුන්ඩ් සිස්ටම් ඉන්ස්ටලේෂන් එකක් කරන්න යන්නේ. කියන්නේ මෙතන දැනට තියෙන සිස්ටම් එකක්. ඒ සිස්ටම් එකේ තියෙන ප්‍රශ්න ටික විසඳලා අපි මේ තියෙන ප්ලේස්මන්ට්ස් වලින් වෙන හරියට කන්ෆිගර් කරපු ප්ලේසස් වලට ස්පීකර්ස් ටික මූව් කරලා අලුත් සවුන්ඩ් සිස්ටම් එකක් මෙතනට ඉන්ස්ටෝල් කරන්න හදන්නේ. ඉතින් අද ඉඳන් දවස් 7ක් මම මෙතන එක දිගට මේ වැඩේ ඇතුලේ ඉන්නවා. ඉතින් මේ vlog එක බලන්න. මේක ඔයගලන්ට ගොඩක් ඉන්ටරෙස්ටිං වෙයි. ඉස්සරහට දිගටම බලන්න මොකද්ද කරන්න කියලා. පළවෙනි දවසම අපි ප්ලෑන් කරලා තිබි මේ තියෙන සිස්ටම් එක ගලවලා සම්පූර්ණයෙන්ම මේ ස්පීකර්ස් ඔක්කොම පල්ලෙහාට ගන්න වැඩේට. මොකද මේ ස්පීකර්ස් එකින් එක අපිට චෙක් කරන්න ඕන නම් මේ වගේ මොනවද තියෙන ඩිෆෙක්ට්ස් කියලා අයිඩෙන්ටිෆයි කරගන්න. මොනවද රිප්ලේස් කරන්න තියෙන ස්පීකර්ස් මොනවද එහෙම නැත්නම් රිපෙයාර් කරනවද මේ ඩිසිෂන්ස් ටික ගන්න. අපි මුලින්ම පළවෙනි දවසේ ප්ලෑන් කරේ මේ තියෙන සිස්ටම් එක ඩවුන් කරලා ඔක්කොම ස්පීකර්ස් ටික පල්ලෙහාක තැනකට එකතු කරගන්න වැඩේට. දෙවනි දවසේ මේ විදිහට අපි පටන් ගත්තේ ස්පීකර්ස් එකකින් එක චෙක් කරන්න. ඉතින් අපි පාවිච්චි කරා අපේ මෙෂර්මන්ට් මයික් එක. ඒකත් එක්ක අපි පින්ක් නොයිස් එකක් ප්‍රොජෙක්ට් කරලා බැලුවා. මේ ස්පීකර්ස් වල මැනුෆැක්චරර් කියන විදිහට මේ හැම ස්පීකර් එකකින්ම ඒ අදාළ ෆ්‍රීකවන්සි ස්පෙක්ට්‍රම් එක ප්‍රොඩියුස් කරනවා. එහෙම නැත්නම් මොනවා හරි ට්විටර් එක හරි වූෆර් එක හරි ඩැමේජ් වෙලා තියෙනවද කියන එක අපි චෙක් කරා. ඉතින් මේ ඔයගොල්ලෝ දකින්නේ චෙක් කරද්දි ගත්ත ෆුටේජස් ටික. මෙතන ස්පීකර්ස් 8ක් අපි ඔක්කොම චෙක් කරා. ඉතින් ඒ 8න් 4ක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතුරු 4 ඩිෆෙක්ට්ස් තියෙනවා. සමහර ඒ වගේ ට්විටර් එක වැඩ කරන්නේ නැහැ. සමහර ඒ වගේ වූෆර් එක වැඩ කරන්නේ නැහැ. සමහර ඒවා රැටල් වෙනවා. ඒ වගේ ප්‍රශ්න තිබ්බා. ඉතින් අපි බලනවා මේ ඔක්කොම ගලවලා සර්විස් කරලා මේක කොට දාගන්න පුළුවන්ද? එහෙම නැත්නම් අපි මේ ස්පීකර්ස් ටික රීප්ලේස් කරන්න තමයි දැනට ප්ලෑන් කරලා තියෙන්නේ. අපි හදන්නේ මේකේ මික්සින් කන්සෝල් එක කොහොමද ඒකේ නොයිසස් තියනවද කියන එක චෙක් කරන්න. ඉතින් කමල් අතන ලෑස්ති කරන ගමන් ඉන්නේ. අපි බලමු කොහොමද අපිට මික්සර් එක රිප්ලේස් කරන්න වගේද තියෙනකම් පාවිච්චි කරන්න පුළුවන් වේද කියලා. අපි මික්සර් එකේ ලයින්ස් ටික චෙක් කරා. මික්සර් එකේ සෑහෙන අවුලක් තියෙනවා. ඉතින් මික්සර් එක අපිට රිප්ලේස් කරනවා. දැන් අපි චෙක් කරන්න යන්නේ මේකේ දාලා තියෙන ඔඩියෝ වයරින් එක. ඔඩියෝ වයරින් එක කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියන එක හරියටම ඩොකියුමන්ට් වෙලා එහෙම හරි අයිඩියා එකක් නැහැ. ඉතින් අපිට channel එකකින් එක try out කරලා බලන්න වෙනවා කොහොමද වය වෙලා තියෙන්නේ කියන එක. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. ඉතුවරට පොඩ්ඩක් කොම්ප්ලිකේටඩ් වුණා. ඉතින් අපි ඒ ටික හරියට ෆිගර් අවුට් කරගෙන දැන් යන ගමන් ඉන්නේ ආපහු ලයින්ස් ටික චෙක් කරන්න. අපි බලමු කොහොමද මේකේ වයරින් ටික ගිහිල්ලා තියෙන්නේ කියලා. ඒක ටික අයිඩෙන්ටිෆයි කරගෙන අපිට පුළුවන් ඊට පස්සේ කේබල්ස් එකකින් එක චෙක් කරලා අවුල් තියෙන මොනවද කියලා හොයාගන්න තමයි අපි හදන්නේ.
check. කමල් ඊළඟ එක මාරු කරමු. හරිද? පළවෙනි එක ඇරලාමයි නේද තියෙන්නේ? පළවෙනි එක ඇරලානේ තියෙන්නේ. check. හරියන්න ඊළඟ ගාමු. අපි තියෙන ඔඩියෝ වයරින් එක සම්පූර්ණයෙන්ම රිප්ලේස් කරන්න. දැන් ඉතින් අපි මේ වයරින්ග්ස් ටික ඇවිල්ලා තියෙන සීලින් කුඩින් අපි දැන් මේතෙන්ට ඇක්සස් කරන්න යන ගමන් ඉන්නේ. බලමු කොහොමද කමලේ සමින්දයි කොහොමද එතෙන්ට යන්නේ කියලා. අර උඩින් ගියා වයරින් ටික බලන්න. උඩට එනදී සද්ද සමහරට දැන් කන්ට්‍රෝල් රූම් එකේ පැත්තට යනවා දන්නේ. ඒ පැත්තෙන් තියෙන කේබල්ස් ටික උඩින් අදිද්දි මම කන්ට්‍රෝල් රූම් එකේ පැත්තට යනවා දන්නේ. කේබල්ස් ටික අදිනකොට ගාන්ට ඒ ටික මේ පැත්තෙන් උඩට අරන් දෙන්න. ඉතින් අපි මුලදී කිව්වට බ්ලොග් එක දවස් 7ක් එක දිගට යනවා කියලා මේ ප්‍රොජෙක්ට් එකත් එක්ක අපි හිතපු නැති විදිහට අපිට ලෝකල් මාකට් එකේ සමහර ප්‍රොඩක්ට්ස් මේකට ඕන කරන රිප්ලේස්මන්ට්ස් හොයාගන්න බැරි වුණා. ඉතින් අපි ඒ ටික යුරෝප් වලින් ඉම්පෝට් කරන්න ප්ලෑන් කරා. ඉතින් යුරෝප් වලින් ඒ ටික එනකන් අපිට පොඩ්ඩක් මේ බ්ලොග් එක හෝල්ඩ් කරන්න වෙනවා. ඉතින් ප්‍රොඩක්ට්ස් ටික ආවට පස්සේ අපි බලමු කොහොමද ඒ ටික ඉන්ස්ටෝල් කරේ, කොහොමද අපි කැලිබ්‍රේෂන් එක කරේ කියලා ඊළඟ එපිසෝඩ් එකකින්. එතකන් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්කම ටච් එකේ ඉන්න. Thank you very much හැමෝටම.